ඉතින් අන්න අද සුපිරි වීඩියෝ එක කරන් වෙලා තියෙනවා. හරිද? අද කරන්න යන්නේ අපි අකේ බායි හුකා බායි කරලා අපි දැන් ඉවෙන්ට් එක කරකන්න යන්නේ. හරිද? කොහොමද දන්නවද? අපි හුකනවනේ දාලා රික් දානකොට බෑනේ හුකන්නවනේ. සෝරි ඉන්න කුණුහරුප කියනවා වැඩි. මේක මගේ විදිය. හරිද? ඩෝනෝස් ඉත්තර දාගනින්න නැත්තම් උඹලට අරිගතෝ ගොසයිමස් අම්මට සිරිවි. අපි අපේ ක්ලීන් මොකද්ද එක දීලා බලමු බොයිස්. කුචි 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 කුචි. ඒක මට කව ඔබ දිගන් කුචි වගේ එනවා බොයිස්. ඊට පස්සේ අපි බලමු. අනි ඔක කිව්වා හරි. සපෝ සපෝ පුස් පුස් වුණා. සකස පුස් වුණා. හරිද? අපි යන් අපේ බනි ඉවෙන්ට් එක දැක්කේ නෑ. හරිද බොයිස්? අපි බනි ඉවෙන්ට් එක දැක්කේ නෑ. අපි බනි ඉවෙන්ට් එක දකින්නෙත් නෑ, අපි බලන්නෙත් නෑ. හරිද? බනි ඉවෙන්ට් එක දිහා අපිට වැඩක් නෑ. අපි මොක්කුද ඔය බනි? අපිට වැඩක්ද? අපි කොයි බං බනි මේක තමයි මචං බනි ඉවෙන්ට් එක. හරිද? මෙන්න මෙහෙම එක පාර දෙතුන් පාර ඔබලා පුකේ ඇරලා වැරදුනා. ගැරීනා තාම මේක පුකේ අරගන්න හදන්න අපිට කියලා දැන් ඉතින් මේ එක බනියෙක් දුන්නොත් උන්ට කහයිද කොහෙවත් ඈ? දැන් මෙච්චර බං බලපන් ටොප් අප්. අපි ටොප් අප් කරලා තියෙනවා බං මේ ඇකවුන්ට් එකට. මේ බලපන් මෙතන ටොප් අප්ම ගහලා තියෙනවා 49661ක්ම අපි ටොප් අප් කරලා තියෙනවා. හරිද? ගැරීනා ඒක ගැන හිතලා මේ මේ බ්ලැක් බනි නිල් බනි මේ මොන බනියද මේක මං දැකලත් නෑ. මේ බනිගේ නම දන්නේ නෑ. කමෙන්ට් කරපල්ලා උඹලා දන්නවනම්. පුළුවන් නම් මේ බනියගේ වෝල් පුක හරි දීපල්ලා මට. ඔන්න මං ස්පින් එකක් දුන්නා. මට හුක්කව ගන්න නැතුව හික්කුවා නේද? ගැරීනාගේ ආච්චිට ජෙම් 35 තියෙන දීපියව හරිද? අර වෙන පොන්නේ උන්ට දෙන අපිට දෙන්නේ නෑ. මොකද්ද බං මේක? වැඩක් නෑ. ගැරීනා ඔයා වැඩක් නෑ. පොඩ්ඩක් ඉන්න අපි අපේ සුද්දා අයියාගේ ඇකවුන්ට් එකට ගිහිල්ලා බලමු. ඒකේ තියෙනවා ජෙම් ටිකක්. අපි ඒකේ ස්පින් කරලා බලමු. උට අපි ෆුල් ට්‍රික දාලා හදලා දෙමු. හරිද? මගේ මේන් ඇකවුන්ට් එක. හරිද ඒකේ? කොල්ලෙක්ට දීලා තියෙන ප්ලේ කරන්න. උඹලා මේල් එහෙම බලන්න එපා ඉතින්. ඕක බං අපි මල්ලි දැමුත් බලනවා බං අර බනිය ගන්න එක. උන්ට ජෙම් 25න් වදිනවා මට අම්මට මට ඉතින් මතක් කරගන්න එපා. හරිද ගැරීනා ඔයා? ඉතින් ගයිස් අද අපි කරන්න යන්නේ මචං මෙතන මෙහෙම ඉවෙන්ට් ටික කම්ප්ලීට් කරගන්න. ඉතින් කොහොම හරි කරගන්න ඕනේ. හරිද? මේ ඇකවුන්ට් එක අපි දැන් මේක තමයි මේන් එක. හරිද? දෙන හුත්තක් වී බෑජ් හරි දීපියල්ලා මෙන්න තියෙනවා මේන් එක. 34යි 344යි 21යි 90යි 499 මචං මගේ ID එක. හරිද? උඹලා ඕනේ තරම් කමෙන්ට් කරපල්ලා ෂෙයා කරපන්. හරිද? අපි දැන් අර හරිද? අපි දැන් අර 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 කරන්නේ අර අප්ලෝඩ් කරන්නේ ධනුක අයියා. අපි ඒක කරලා ක්ලියර් චැට් තුනක් දීලා ක්ලියර් චුට්ටක් දීලා හරිද? මෙතන රිපෝට් යුවර් පකෙස් කරපල්ලා. හරිද? රිපෝට් යුවර් පකෙස්. හරිද? ඒ රිපෝට් උන්නේ නෑ අයියෝ කවුද බං මේ? හරි හරි පුකේ අමාරු ඈ. අඩෝ ඒවද සිරාවට? සිරාවට උඹ මැරි කරලා කෙල්ල උඹට මං කියන්නේ. ගැරීනා ගැරීනා මචං සුම්ම කැටේ මැණික සුදු දීපන් මචං. අනේ බණි එක්ක දීපන්කෝ මැණික. අනේ දුන්නේ නෑ බං. චූටි රත්තරනේ මොකක් හරි ආසාවට වද්දපන් බං. ආසයි බං. කන්ග්‍රැචුලේෂන්ස් කියලා වදිනකොට. අඩෝ මොකද්ද බං ගැරීනා උඹලා කරන්නේ? වැඩක් නෑ බං උඹලා නම්. මේ බලපල්ලා මේක වැදුනේ බං ජෙම් නමෙන්. උඹලා වැඩක් නෑ. උඹලා මහා කුජීතයි. මොකාද පුතෝ රෙන්ඩ වරලා කෑ ගහන්නේ? අනේ ඉතින් ආයෙත් අපි බලමු කොහොම හරි බණිය ගන්න හරිද උඹලට පාර්ට් 2 පාර්ට් 3 පාර්ට් මචං බණිය ගන්නකම් උඹලට වීඩියෝ ටිකක් එයි හරිද? මේ එතකන් උඹලා සෙට්ලා ඉඳපල්ලා හරිද ඔහොම? ආදරේ ඉතින් අහස තරම් උඹලට. ඤාව් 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 for you anything for you. හරිද? Anything for you. ඔන්න හූ යන්නේ එක්ද මන් දන්නේ නෑ මෙච්චර රික් දාලා තියෙන්නේ මට අදාළ නෑ. එහෙනම් කොයි සදට අපි යමු. එහෙනම් කොල්ලෝ බණිය අරගන්නකම් උඹලට බණියට අරිනකම් උඹලට වීඩියෝ දානවා.